අපේ මේන් channel එකට subscribe කරලා නැති අය අමතක කරන්න එපා. සම්බන්ධ වෙන්න 47400ක් ඉන්නවා මේ වෙනකොට. channel එකට සම්බන්ධ වෙන්න පුළුවන් links තියෙනවා YouTube video description box එකේ. නැත්නම් මේ video එක යටින් subscribe කරන්න button එක තියෙනවා. වගේම interested අයට join වෙන්න පුළුවන් member කෙනෙක් විදිහට මේ අලුත් අවුරුද්දේ ඉතින් join වුණොත් අපිට පුළුවන් තවත් තොරතුරු buy කරන්න, news buy කරලා share කරන්න මුළු community එක හරහාම. coin market cap එකට එනවා නම් මේ වෙනකොට අපි prices බැලුවොත් overall crypto bitcoin price එක 16740යි, ethereum 1244යි, slightly down. BNB no change 255, Ripple 2% down 733යි, Dogecoin අදත් 3.4% down මේ වෙනකොට. Ripple ට යටින් ඉන්නවා market cap එක විදිහට බැලුවොත් Ripple බිලියන 16යි, Dogecoin මිලියන 9යි. අපි stable coins ටික අයින් කරලා බැලුවොත් අංක 1 2යි 3යි 4යි 5 වෙනි ස්ථානයේ top 5 coins අතරේ meme token එකක් තියෙනවා කිව්වොත් විශ්වාස කරනවද? Dogecoin ඉන්නවා. ඊළඟට Cardano 726යි 1% up, Polygon 2.6 down 77යි, Litecoin 1% down 73.93යි, Polkadot no change 4.58යි, Solana 12.89යි, අර 13යි ගණන් වලින් අද down 2.5% down මේ වෙනකොට. පහුගිය year to date බැලුවොත් මේ අවුරුද්දේ මේ වෙනකොට 29% up වෙලා තිනවා. වගේම අංක 14 ස්ථානයට ප්‍රොමෝට් වුණා Solana. ඊට පස්සේ Tron ඉන්නවා 7% down, Tron 7.5ට වැටලා තිනවා 7% down. Shiba Inu 3.6 down 7.8යි, Uniswap 2.5 down 5.30යි, Avalanche තවත් 3% down 11.46යි. මේක තමයි overall තත්ත්වය. Bitcoin price එක මේ වෙනකොට 10752 තියෙනවා, slightly green. ඉතින් දැන් මේ වෙනකොට non farm payroll news එක release වුණා මීට විනාඩි 15කට කලින්. ඉතින් market එක මේ වෙනකොට react කරනවා. මේක ඇත්තටම తాවකාලිකව bullish news එකක්. ළඟ bullish, දුර bearish. ඒක කියන්න මම හේතුව කියන්න. මේ වෙනකොට non farm payroll මේක traditionally bullish news එකක්. ඒකට හේතුව expectation එක තිබ්බේ 2,02,000යි jobs create කරાવી කියලා. නමුත් 2,23,000 create කරලා තිනවා. ඒක amazing bullish news එකක්. හැබැයි ඉතින් මේක මොකක්ද කියන්නේ මේ labor market එක strong කියන එක 2,02,000 දක්වා වැඩි වෙලා තිනවා. ඉතින් ඒක labor market එකට හොඳයි. ඒ නිසා මේක good news එකක් විදිහට read කරනවා. නමුත් ඉදිරියේ එන FOMC rate hike එකේදී FOMC meeting එකට මේක negative overall interest rate එක උඩ දාන්න තවත් 50 basis point වලින් මේක පොඩි push එකක්, මේක support එකක් තියෙන නිසා මේ වෙනකොට CNBC කියන non farm payroll rose to 23 in December as strong jobs market tops expectation. 2,00,000 expect කරේ 2,23,000 number එක ආවා. ඉතින් මේක තමයි මේ අලුත්ම තොරතුරු market එක react කරන්නේ මේ තොරතුරට. ගිය මාසේ නම්බර එකත් එක්ක බලපුවම ගිය මාසෙ මම හිතන්නේ 2,56,000ක් තිබ්බේ. ඒකත් එක්ක බලපුවම මේවර ලොකු drop එකක් තියෙනවා. නමුත් ඇනලිස්ට්ලා කොහොමත් ඒක expect කරා. හැබැයි ඒ expect කරපු ගානට වඩා නම්බර එක මේවර වැඩි. තාම හරියටම මේ S&P 500 එක වර පේන්නේ. හරියටම මේ news එක තාම කියවගත්ත නැත්නම් මේකට react කරන පාටක් තාමත් පේන්නේ නැහැ. මේක news එක release වෙද්දි green වුණා. දැනට මාකට් එක නැවත පොඩි consolidation එකක තියෙනවා. ඉතින් බලමු අපි අද දවසේ මාකට් එක සිකුරාදා දවසේ තව පැයකින් මාකට් එක ඕපන් වෙනකොට බලන්න පුළුවන් මේක ඉන්වෙස්ටර්ස්ලා කොයි විදිහටද කියව ගන්න කියලා. දැනට පොඩි bullish ගතියක් පේනවා. Ethereum classic එකවර classic demand එකක් ආවා Ethereum classic වලට. ඉතින් ඒ නිසා Ethereum classic මූණා අතරම volume එක පැත්තෙන් බැලුවොත් Bitcoin Ethereum ඒ කියන්නේ මේ පරද්දන level එකට volume surge එකක් ආවා මෙන්න මේ වගේ. ඉතින් මේක පැහැදිලිවම buyers-ලා ලොකු volumes වලින් dip-buy කරා වෙන්න පුළුවන්. නමුත් මේක sustain කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ තියෙනවා Ethereum Classic වලට. මේ තියෙන්නේ Ethereum Classic chart එක බැලුවොත් මෙතන පෙන්නනවා 50 මේ yellow line එක 50 period moving average එකට තමයි ආවේ price එක. ඉතින් මේක convincingly break කරන්න ඕන. uptrend එකක් බලාපොරොත්තු වෙනවා නම් ඉතින් මේ channel break එක සිද්ධ වුණා. නමුත් දැන් 50 period moving average එක ගාව consolidate වෙනවා. ඒ වගේම weighted sentiment එක සාමාන්‍යයෙන් weighted sentiment එක Ethereum Classic සම්බන්ධයෙන්
තියෙන්නේ දැනටත් නෙගටිව් සෙන්ටිමන්ට් එකක්. ඉතින් ඒ නිසා මේකේ බෙයාස්ලා යම් වෙලාවක කන්ට්‍රෝල් එක ගනීවි කියන විශ්වාසය තමයි තියෙන්නේ. මේක සස්ටේන් කරන්න බැරි වේවි කියන එක. ඉතින් ඩෙවලොප්මන්ට් ඇක්ටිවිටීස් බලපුවම යම් ප්‍රමාණයක සස්ටේනබිලිටි එකක් දැන් පෙන්වනවා. ස්ලයිට්ලි ඉන්ක්‍රීස් වෙමින් තියෙනවා. ඒ වගේම හැෂ් රේට් එක බැලුවොත් අර එකවර ප්‍රයිස් පික් අප් වීමත් එක්කම හැෂ් රේට් එකත් පික් අප් වුණා. ඉතින් මේක මයිනර් ප්‍රොෆිටබිලිටි එක වැඩි වෙන්න හේතුවක් වුණ නිසා හැෂ් රේට් එක නැවත පික් අප් වුණා වෙන්න පුළුවන්. ඒක විදිහටත් අපි ඉදිරිය ගැන බලන්න පුළුවන්. ඉතිරියම් ක්ලාසික් වල මේගොල්ලන්ට මේ ප්‍රයිස් හයික් එක සස්ටේන් කරගන්න පුළුවන්ද බැරිද කියන කාරණේ. ඒඩා සම්බන්ධයෙන් ගොඩක් කතා බහට ලක් වෙනවා. 2023 ඒඩා එකට හොඳ වසරක් වේවි කියන එක සම්බන්ධයෙන් අනාවැකි පළ වෙනවා. ඒඩා මේ පහළ තියෙන 715 සපෝට් ලෙවල් එක 740 මේ දෙක අතර දැන් දෝ ප්‍රයිස් එක තියෙන්නේ. ඉතින් 40න් ක්‍රැක් වුණා. 15ට නෑවිත්ම 724න් හැරෙයිද කියලා කියන්න දන්නේ නැහැ. ඒ කෙසේ වෙතත් මේනකොට ඒඩ සම්බන්ධයෙන් good news තියෙනවා. 2023 ඒඩ සම්බන්ධයෙන් විශේෂ කාරණා තුනක් එළි වේවි නැත්නම් ඒගොල්ලෝ ලොන්ච් කරાવી ප්‍රොජෙක්ට්ස් තුනක් සම්බන්ධයෙන් මේ වෙනකොට කතා කරනවා. ඒකේ පළවෙනි එක තමයි ඒඩා එකට ස්ටේබල් කොයින් එකක් 2023 වර්ෂයෙන් නියමිතයි. එකක් නෙවෙයි අතරම ස්ටේබල් කොයින් දෙකක්. ඒකෙන් පළවෙනි එක තමයි මේ USDA කියන්නේ. USDA කියන්නේ centralized traditional stable coin එකක්. ඔය USDC වගේ එකක්. මේක directly fiat currency backed stable coin එකක්. එතකොට මේ හැම USDA එකකටම ඇමරිකානු ඩොලර් එකක් බැක් කරනවා. රියල් කරන්සි එකක් බැක් කරලා තියෙන. එතකොට මේකේ රිස්ක් එකක් නැහැ. මේක audited reserves maintain වෙන ස්ටේබල් කොයින් එකක් විදිහට ඔපරේට් වෙනවා. එතකොට USDA ඒමට නියමිතයි 2023. මේක කාලයක් තිස්සේ චාල්ස් හොස්කින්සන් ප්‍රොමිස් කරන් හිටපු ප්‍රොජෙක්ට් එකක් ෆයිනලි ඔන්න සිද්ධ වෙනවා කියලා 2021 ඉඳන් කියපු එකක් එනවා. අනිත් එක තමයි Cardano එකේ අනිත් second stable coin එක. මේක algorithmic stable coin එකක්. නම Jade. එතකොට මේ Jade ගැන කතා බහ වෙනකොට algorithmic stable coin සම්බන්ධයෙන් අපිට bad experience එකක් තියෙනවා. දන්නවා ඒක USTC Dogecoin ගේ අර Luna seed එක. එතකොට Luna C Jade මොකද්ද USTC එකේ price එක maintain කරන්නේ ඩොලර් එකේ peg එක USTC බර්න් කරලා නැත්තම් mint කරලා මේ දෙක අර equation එකකින් සම්බන්ධයි. ඒ විදිහට තමයි ඩොලර් එක peg එක maintain කරන්නේ. දැන් ප්‍රශ්නයක් තියෙනවා Jade આવොත් algorithmic stable coin එකක් විදිහට Jade එකටත් USTC නැත්තම් Dogecoinට US මේ Terra ecosystem එකට වෙච්ච දෙයම වේවිද කියලා. නමුත් ඒක එහෙම නොවෙන්න මේගොල්ලොන්ගේ mechanism එක ඊට වඩා වෙනස් ආකාරයකට යනවා. මේකේ Jade තියෙනවා. තොර Jade එකේ peg එක ඒඩා එක්ක තමයි Jade එක ඩොලර් peg එක තියාගන්නේ. නැත්නම් ඩොලර් එකේ value එක maintain කරගන්නේ ඒඩා wallet එකකට දැමීම හරහා. හැබැයි යම් එකකින් ඒඩා කඩාගෙන වටනොත් ඒතකොට Jade කඩන් වටනෝනේ අර USDC එකේ Terra එකට වුණා වගේ. ඒ නිසා ඒක වළක්වන්න තව Shen කියලා තවත් token එකක් ඇවිල්ලා තිනවා. Shen උත් highly volatile token එකක්. ඒ Shen volatility එක අනුව Jade price එක Shen එක හරහා control කිරීමක් සිද්ධ කරනවා. ඉතින් මේක ටිකක් explain කරන්න ඕන කතන්දරයක්. ඉතින් මේ පුංචි වීඩියෝ එකේ ඒක කරන්නේ නැහැ. මම මතක තියාගන්න Jade කියන stable coin එක එනවා. ඒකේ price එක algorithmic. එතකොට ඒඩත් එක තමයි connect කරලා තියෙන්නේ. හැබැයි USDC එකට වෙච්ච වැඩේ නොවෙන්න මේකට Shen කියලා තව project එකක් නැත්නම් තවත් token එකක් සම්බන්ධ කරලා තියෙනවා. ඒතකොට Shen එකෙන් තමයි Jade එකේ ඩොලර් peg එක හෝල් කරන්න උදව් කරන්නේ ඒඩට. ඒ ටික මතක තියාගන්න. අපි ඉදිරි වීඩියෝ එකකින් වෙනම කතා කරමු එනේවා සම්බන්ධයෙන්. මොකද මට අනිත් කාරණා දෙක. දැන් මේ stable coin එක තමයි එක. දෙවෙනි එක තමයි layer 2 solution එකක් introduce කරනවා Hydra කියලා. ඒඩා එකට දැන් අපි දන්නවා Ethereum එකට layer 2s ලා ගොඩක් ඉන්නවා. Immutable X ඉන්නවා, Optimism ඉන්නවා. මේ වගේ මේ optimistic rollups එකේ rollup තාක්ෂණ ඔස්සේ layer 2s තියෙනවා. Ethereum එකට Hydra එකටත් එනවා layer 2 scalability solution එකක්. ඉතින් මේකත් කලින් ප්‍රොමිස් කරලා තිබ්බ ප්‍රොජෙක්ට් එකක්. ඔන්න 2023 මේක 2020 තමයි white paper එක ආවේ. දැන් 2023 ඒඩා එකට එනවා, Cardano එකට එනවා layer 2 scalability solution එකක්. ඒක දෙවෙනි ප්‍රොජෙක්ට් එක. තුන්වෙනි එක තමයි මොකද්ද?
chain link වගේ Oracle solution එකක් එනවා Cardano එකට. ඉතින් පේනවා පැහැදිලිවම Cardano grow weaving තියෙනවා slow වුණත් grow weaving තියෙනවා. දැන් අපි so වේගෙන් ආපු Solana ආවට වැඩි වේගෙන් ගියා. ඒ කාලේ Solana Cardano හිනා වුණා. ඉතින් Cardano එකේ Charles Hoskinson කෝ ඉවසීමෙන් අපි මේ ගමන යමු. අපි මේ වැඩි කරනවා කියලා ඉතින් කිව්වා වගේම දැන් ඔන්න එක පිට stable coin දෙයක් එනවා. අලුත් projects overall 3ක් එනවා. මේක තමයි අලුත්ම එක. Oracles. ඉතින් chain link ට සමාන්තර service එකක් provide කරන real world එකයි Cardano world එකයි සම්බන්ධ කරන් අලුත් project එක. ඉතින් මේක launch වීමට නියමිතයි 2023. ඉතින් Cardano සම්බන්ධයෙන් අපි මේ වෙනකොට පොඩි bullishness එකක් මේ green candle එකක් මේ first green candle එක අලුත් අවුරුද්දේ green candle එකකින්ම පටන් ගත්තා. ඉතින් බලමු Cardanoට පුළුවන් වේවිද මේක උඩට ගෙනියන්න. එහෙම නැත්නම් සත 15ට තව පොඩි රවුමක් ගහලා මෙතන consolidation එකකින් පස්සේ bull run එක ආවිද. ඒකෙසෙත් සත 24 25 දැන් අද සත 27යි. මේක 23ට වැටෙනවා. ඉතින් මේ region එක dip buyers-ලට interested region එකක් බව බැලුමට පේනවා. මෙන්න මේකත් බලාගෙන දවසේ තුන්වෙනි වීඩියෝ එක හමාර කරමු. Forget Bitcoin and Ethereum. This XRP price candlestick is extremely bullish කියලා කියනවා. ජනවාරි 2 chart එක බලනවා නම් මේ ජනවාරි 2 හැදිච්ච මේ candle එක මේක මේ පහළට හැදිච්ච long wick එක price එක පල්ලයට push කරලා නැවත ආපස්සට ගෙනල්ලා 734 area එකේ නැවතුවා. මේක ඇවිල්ලා 2000 ඒ කියන්නේ මේකේ ජූලි මාසෙ 2022 ජූලි වගේ ඉඳලා කාලාන්තරයක් තිස්සේ මේන්ටේන් කරගෙන එන ට්‍රෙන්ඩ් ලයින් එකකට ඇවිත් තමයි මේක ජූනි මාසේ ජූලි මාසේ සෙප්තැම්බර් මාසේ නොවැම්බර් මාසේ හෝල්ඩ් කරපු ට්‍රෙන්ඩ් ලයින් එක මෙවරත් හෝල්ඩ් කරා. ඉතින් මේ සිමෙට්‍රිකල් වෙජ් පැටර්න් එකක් ෆෝම් වෙනවා XRP වල. ඉතින් මේකේ bullishness එක නැත්තම් bull up trend එක confirm කරන්න එක signal එකක් තමයි මේ bottoming tail එක මේ long wick එක පහළට තියෙන මේ doji එක. ඉතින් මේක සාමාන්‍ය support එක හැදුනම trend reversal එකක් කියලා අපි කියනවා. ඉතින් මේක එක sign එකක්. නමුත් මේ upper trend line එක 742 area එකකින් convincingly break කිරීම අත්‍යවශ්‍යයි Ripple-ට bull run එක continue කරන්න කියන එක තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම ප්‍රංශයේ central bank ගවර්න කියලා තියෙනවා යුරෝපයේ එන මයිකා ප්‍රොපෝසල් එකෙන් cryptocurrency regulations introduce කරන්න 2024 විතර කාල යනවා. එතකන් ඉන්නතු අපි immediately මේක regulations ටිකක් introduce කරමු කියලා crypto traders ලට crypto service providers ලට කියලා. ඉතින් මේක තමයි central bank ගවර්න කෙනෙක් අලුතෙන්ම crypto සම්බන්ධයෙන් කරපු කතාව. International Chess Federation එක Web3 services use කරන්න යනවා. ඒගොල්ලන්ගේ games, ඒගොල්ලන්ගේ player ranking, ඊළඟට games දැන් අපි දන්නවා ක්‍රිකට් උනත් ගත්තම දත්ත ගණනාවක් තියෙනවා ගබඩා කරන්න. ඉතින් මේ ක්‍රීඩා තරඟ දත්ත ගබඩා කරන්න හොඳම reliable source එක තමයි cryptography. මේක මම මීට අවුරුදු 2කට විතර කලින් කියලා තිනවා. ඉඩම් කඩම් ඔප්පු තිරප්පු දත්ත ගබඩා කරන්න solidම public ledger එක තමයි crypto ledger එක. ඒවා කාටවත් මේ පගාව අරගෙන නැත්තම් මේ වෙනත් අකටයුතුකම් කරන්න පුළුවන් ledger එකක් නෙවෙයි. මේක public ledger එකක්. ඉතින් ඒ නිසා ඉඩම් කඩම් ඔප්පු වලට හොඳම crypto ledger එක. ඒ වගේම ක්‍රීඩා දත්ත සටහන් කරන්න හොඳම ledger එක මේ crypto ledger එක. ඒ බව දැන් මැනවින් ඔප්පු වෙනවා. Avalanche එකේ network එක use කරන්න යනවා මේ chess federation එකේ දත්ත ගබඩා කිරීම සඳහා. ඉතින් දැන් මේක මම දැන් ඊට කලිනුත් කිව්වා ලෝකයේම ජීවත් වෙන සියලු මිනිසුන්ගේ health ඒගොල්ලන්ගේ physical health එක සම්බන්ධ සියලු history එක ගබඩා කරන්න පුළුවන් system එකක් හැදෙන්න ඕන. Cardano එකේ Charles Hoskinson උත් වරක් එක කිව්වා. එතකොට ලෝකේ දැන් ඕස්ට්‍රේලියාවේ ඉන්න එක්කෙනෙක් මේ කැනඩාවට ආවත් යම් අතුරු අන්තරාවකට පාත්‍ර වුණත් එයාගේ health information අර cryptographic තාක්ෂණය ඔස්සේ access කරන්න පුළුවන්. ඊටාම reliably වෙනත් scammers ලට නොයා අර cryptographic තාක්ෂණය ඔස්සේ. නැත්තම් කැනඩාවේ වෛද්‍යවරයා ඕස්ට්‍රේලියාවේ වෛද්‍යවරයාට කෝල් කරපුවම ඕස්ට්‍රේලියාවේ ડોක්ටර් දන්නේ නැහැ මේ කැනේඩියන් ඇත්තම ડોක්ටර්ද කතා කරන්නේ වෙන හොරෙක්ද කතා කරන්නේ කියලා දන්නේ නැහැ. ඒ නිසා මේ වගේ ඩෙන්ටිටි ප්‍රශ්න එනවා. ඉතින් අර cryptographic තාක්ෂණ ඔස්සේ ප්‍රශ්න මගහරවගෙන real service එක on time දෙන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ cryptography. ඉතින් දැන් ඒක ක්‍රමයෙන් මාරු වෙනවා. මේ crypto adoption එක ලෝකෙ සිද්ධ වෙනවා පේනවනේ. මේක අවස්ථාවක්. එතකොට මේ තව අවස්ථාවක් දැන් Shopify කියන්නේ අපි දන්නවා online මේ
මාකට් ප්ලේස් එකක්. ඒක Shopify merchants ලට දැන් පුළුවන් NFTs ඩිසයින් කරන්න, mint කරන්න, sell කරන්න Avalanche network එක හරහා. දැන් Avalanche සම්බන්ධව නැවත කතා බහ වෙනවා. අපි දන්නවා ඩොලර් 11.50 දක්වා Avalanche වැටිලා තියෙන්නේ. ඉතින් මේකත් Avalanche සම්බන්ධයෙන් එන තවත් තොරතුරක් ඉතින් ඉදිරියේදී තව තොරතුරු ගණනාවක් එවිදී මම මේ වීඩියෝ එක ගොඩක් දුරට යන නිසා මම ගොඩක් දේවල් කතා කරන්නේ නැහැ. Avalanche chart එක quickly බලාගෙන අපි අද දවසේ වීඩියෝ එක හමාර කරමු. ඉතින් price එක 140 ගණන් වලට ගිහිල්ලා Avalanche මේකට 11.50 දක්වා drop වුණා. අපි හිතුවා මේ support එක hold කරાવી කියලා ඩොලර් 14.50 15 ඒරියා එක hold කරේ නැතිනුත් වැටුණා. නමුත් මේ historical level එකකට මේ වෙනකොට ඇවිල්ලා ඉන්නවා ඩොලර් 10 වගේ region එක previous massive support එකක් බව පෙන්නනවා. ඉතින් එතනින් වටනවා තායි ඩොලර් 8 ඒරියා එක. ඉතින් මේ 8-10 region එක dip buy කරන්න Avalanche වලට හොඳ ඒරියා එකක් බව පේනවා. ඉතින් බලමු. තාම පහලට එන්න ඕන තරම් අවස්ථාවක් තියෙනවා. එමනම් වීඩියෝ එක හමාර කරන්න අමතක කරන්න එපා. Patreon group එකට interest rate සම්බන්ධයෙන් link එක තියෙනවා YouTube video description box එකේ. වගේම අපේ Instagram එකට සම්බන්ධ වෙලා මේක group එක grow කරන්න උදව් කරන්න. ඉතින් හමු වෙමු එහෙනම් ආයෙ මතලුත් වීඩියෝ එකේ සුබ දවසක්.